අද අපි ඩිස්කස් කරන්නේ බිස්නස් කමියුනිකේෂන් වල ගොඩක් හැම කෙනෙක්ටම වැදගත් ටොපික් එකක් ඊමේල් රයිටින් කියන ටොපික් එක. ඉතින් ඊමේල් රයිටින් කියන ටොපික් එක ඔයාලට යුනිවර්සිටි එකේ බිස්නස් කමියුනිකේෂන් සබ්ජෙක්ට් එකේදී වගේම ඔයාලට ඉස්සරහදී ඔයාගේ කැරියර් ලයිෆ් එකේදී පවා ගොඩක් වැදගත් වෙන සෙෂන් එකක්. එහෙනම් අද අපි සෙෂන් එක පටන් ගමු. ඒ සිහින YouTube නාලිකාව එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ඉතාම සාදරයෙන් පිළිගන්න. අපි බලමු අද ඊමේල් රයිටින් session එක අපි කොයි විදිහටද කරන් යන්නේ කියලා. In here I mentioned electronic mail or simply email is quite familiar to students as well as workers in the business environment. Emails are essential part to day-to-day communication. Therefore, as future professionals, you need to know how to write professional and casual emails that accurately convey your intentions. එතකොට මම මෙතන කියලා තියෙනවා email කියන එකේ longer form එක තමයි ඉලෙක්ට්‍රොනික් මේල් කියන එක. එහෙම නැත්නම් අපි හැමෝම දන්නේ ඉලෙක්ට්‍රොනික් මේල් සිම්පල් ෆෝම් එක විදිහට ඊමේල් කියලා. ඒක අපිට බිස්නස් එන්වයරන්මන්ට් එකේදී වගේම අපිට එදිනෙදා ජීවිතයේදී ඩේ ටු ඩේ ලයිෆ් එකේදී අපේ ෆියුචර් ප්‍රොෆෙෂනල් එකේදී ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. මොකද how to write a professional and casual emails අපි දැනගන්න ඕනේ අපි කොයි විදිහටද ප්‍රොෆෙෂනල් ඊමේල් එකක් ලියන්නේ වගේම casual email එකක් කොයි විදිහටද ක්‍රියේට් කරන්නේ අපේ ඉන්ටෙන්ෂන් එක අනෙක් පාර්ටි එකට කන්වේ කරන්න කියන එක. එතකොට අපි මුලින්ම ඩිස්කස් කරමු මොනවාද තියෙන ඇඩ්වාන්ටේජස් කියලා ඊමේල් වල. එතකොට ඊමේල් කියන්නේ ඇත්තටම high speed send receive cycle එකක්. ඒක අනෙක් communications method එක බැලුවට පස්සේ ඒක හරියම an email is delivered instantly. ඒක අපි send කරපු ගමන්ම ඉක්මනටම deliver වෙනවා from your office to anywhere in the world. ඔයාලට ලෝකේ ඕනම කෙනෙක් එක්ක communicate කරන්න you can use the email and also no other method of delivery can provide this service. වෙන කිසිම කමියුනිකේෂන් මෙතඩ් එකකට මේ ඊමේල් එක හා සමාන සර්විස් එකක් දෙන්න බෑ. ඒ වගේම මේක timely buying and selling decisions can be made in an instant. ඔයාලට කාලෙත් එක්ක බැලුවොත් එහෙම ඉතාමත් කෙටි කාලයක් ඇතුළතදී තප්පර කිහිපයක් ඇතුළතදී ඔයාලට පුළුවන් වෙනවා ඔයාලගේ මැසේජ් එක අනෙක් පාර්ටි එකට කන්වේ කරන්න. And also the second advantage is direct input and retrieval from keyboard. ඔයාලට මේක මැසේජ් එක කමියුනිකේට් කරන්න ඔයාලට වෙනම papers වත් කිසිම දෙයක් ඕන වෙන්නේ නැහැ. You can manage all your corresponding on screen and so you can customers so can your customers, your email can be answered, revised, stored and sent to other using the computer screen and the keyboard. All computer screen එකයි keyboard එකයි විතරක් use කරලා ඔයාලට ඔයාලගේ message එක send කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට copy එකක් විදියට ඒක ඔයාලගේ email එකේ store වෙනවා sent items වල. ඒ වගේම ඔයාලට ඒක revise කරන්න පුළුවන්. ඒකට answer කරන්න පුළුවන්. එතකොට without wasting terms reams paper. ඔයාලට papers මුකුත්ම use කරන්න documents මුකුත් handle කරන දෙයක් නැහැ. keyboard එකයි screen එකයි විතරක් use කරලා ඔයාලට පුළුවන් email එකකින් communicate කරන්න. ඒ හින්දා email එකේ තියෙන second advantage විදිහට අපිට හඳුනගන්න පුළුවන්. email is a direct input and retrieval from keyboard. The third advantage is virtual instant communication. ඔයාලට මේක the subject line in an email makes it easy to prioritize messages. ඔයාලා දන්නවා ඊමේල් එක සබ්ජෙක්ට් එක අපිට ඇඩ් කරන්න තියෙනවා. එතකොට අපිට ඊමේල් එක ඇවිත් තියෙන සබ්ජෙක්ට් එක අනුව ඔයාලගේ ඉන්බොක්ස් එකේ මේල්ස් හිතන්න 1000ක් තිබ්බා කියලා ඔයාලට ඊමේල්ස් 1000න් ඔයාලට සර්ච් කරලා ගන්න පුළුවන්. ඔයාලට ඕන මැසේජ් එක ටග් ගාලා සිලෙක්ට් කරගන්න පුළුවන්. මොකද සබ්ජෙක්ට් එකේ හෙඩින් එක තියෙනවා මේ කොයි එකට අදාළ මේල් එකක්ද මේ ඇවිත් තියෙන්නේ කියන එක. මොකද්ද මේ මේල් එකේ ඇතුලේ කන්ටෙන්ට් එකට අදාළව සබ්ජෙක්ට් එක ඔයාලට සර්ච් කරාට පස්සේ ඔයාලට පුළුවන් දේසියෙම ඔයාලට අවශ්‍ය ඊමේල් එක සිලෙක්ට් කරගන්න. ඒ හින්දා මේක ගොඩක් virtual instant communication method එකක් විදිහට හඳුනා ගන්න පුළුවන්. And also simultaneously circulation to a pre-selected group. ඔයාලට පුළුවන් email එක ඔයාලා select කරගත්ත group එකකට විතරක් communicate කරන්න. අනික එකපාර ඔයාලට පුළුවන් emails වල CC BCC හරහා ඔයාලට කැමති mails ඒ කියන්නේ participants ලා ප්‍රමාණයක් add කරන්න පුළුවන්. එතකොට ඒ select කරගත්ත group එකේ ඉන්න ඔක්කොටම ඔයාලට පුළුවන් එකපාරේ එක message එකකින් හැම කෙනෙක්ටම අදාළ message එක communicate කරන්න in one time එකපාරින්ම. and email වල තියෙන අනෙක්
ඇඩ්වාන්ටේජ් එක තමයි කන්වීනියන්ස් එක. ඒක හරිම පහසුයි. ඔයාලට පුළුවන් PDF එකක්, PPT එකක්, Word document එකක්, Excel එකක් මේ ඕනම දෙයක් email එකකට attachment හරහා attach කරන්න. ඔයාලට එහෙම attach කරාට පස්සේ ඔයාලා email එකට attach කරලා යවද්දී email එක view කරන කෙනාට clear idea එකක් ගන්න පුළුවන්. මොකද්ද මේ වෙලා තියෙන්නේ කියන එක. ඒක හරිම convenience. ඒ වගේ මේක හරිම clear දකින්න කෙනෙක්ට. එහෙනම් ඔයාලට ඒ වගේ files attach කරන්න, pictures attach කරන්න, documents, links මේ ඕනම දෙයක් attach කරන්න හැකියාව තියෙනවා email එකකදී. And also the next advantage is economical. මේක compared to telephone calls, fax, ඒ වගේම overnight courier services ඒ හැම දෙයකටම වඩා ඊමේල් කියන දේ හරිම less expensive. දැන් ඔයාලා කෝල් එකක් ගත්තොත් එතන ටෙලිෆෝන් charge එකක් ඇඩ් වෙනවා. courier service එකක් හරහා ඔයාලා මේ වැඩේ කරගත්තොත් එතන courier charge එකක් ගෙවන්න වෙනවා. ඒ අනිත් හැම communication method එකක් එක බැලුවම compare කරලා බලද්දී ඊමේල් එක කියන්නේ හරියම less expensive method එකක් ඔයාලගේ budget එකට. ඒ වගේම ඔයාලට ලොකු cost එකක් වැය කරන්න දෙයක්වත් නැහැ. ඉතාමත් lazy keyboard එකයි screen එකයි විතරයි ඕනේ. එකපාර ගොඩ දෙනෙක්ට ඔයාලට message එක යවන්න පුළුවන්. ඒ වගේ benefits ගොඩක් තියෙනවා. ඔයාලා හිතන්න ඔයාලා telephone call, fax වගේ දෙයක් use කරනවා. දැන් telephone call එකදී ඔයාලා group call එකක් විදිහට උනත් add කරගන්න පුළුවන් limit එකක් වගේ. ඒ කියන්නේ සාමාන්‍ය ප්‍රමාණයක් තියෙනවා. official ඒ වගේ උනත් ඒ වගේ limitations තියෙන. ඒකට ඔයාලට වෙනම charge එකක් ගෙවන්න වෙනවා. ඒ වගේ දේවල් ගොඩක් මගහරව ගන්න පුළුවන් ඔයාලට emails use කරලා. එතකොට අනෙක් advantage එක final advantage එක විදිහට මම mention කරලා තියෙනවා transmission is secure and reliable. ඔයාලට මේක හරියම විශ්වාසදායී විදිහට ආරක්ෂිත විදිහට method එකක් විදිහට use කරන්න පුළුවන්. The level of security in transmitting email messages is very high. Email is private. ඊමේල් ඇඩ්‍රස් එක කියන දේ ප්‍රයිවට් නේ. තමන්ගේ ඊමේල් ඇඩ්‍රස් පාස්වර්ඩ් සාමාන්‍යයෙන් අපි වෙන කෙනෙක්ට දෙන්නේ නැහැ. එතකොට අපි තව කෙනෙක්ට යවුවට පස්සේ අදාළ කෙනාම තමයි ඊමේල් එක චෙක් කරන්නේ. හිතන්න අපි ලෙටර් එකක් යවනවා කියලා ලෙටර් එකක් යවුවට පස්සේ දැන් ලෙටර් එක බැරි වෙලා හරි යවන්න ඕන කෙනා රිසීව් කෙනා ගෙදර හිටියේ නැති වුණත් සමහරවිට ගෙදර ඉන්න වෙන කෙනෙක් ලෙටර් එක ඕපන් කරලා බලන්න පුළුවන්. එතකොට ඒ වගේ මෙතඩ්ස් එක බැලුවට පස්සේ සමහරවිට අපි ෆෝන් කෝල් එකක් දුන්නත් අපි හිතන්නේ අපිට ඕන කෙනත් එක්ක කතා කරනවා කියලා අපි වෙන කෙනෙක්ට වෙන්න පුළුවන් සමහරවිට මැසේජ් එක දීලා තියෙන ගෙදර ඉන්න වෙන කෙනෙක්ට. එතකොට අර ප්‍රයිවසි එක පැත්තෙන් සිකියුර් එක පැත්තෙන් ඒ දේවල් වලට ඉම්පැක්ට් එකක් තියෙනවනේ මේ වගේ මෙතඩ් වලදී. ඒ වුණාට මේල් එකදී එහෙම ඉම්පැක්ට් එකක් ඇති වෙන්නේ නැහැ. මොකද ඒක හරියම සිකියුර්. ඒ කියන්නේ අදාළ යූසර් නේම්ස් පාස්වර්ඩ් තියෙන කෙනාට තමයි මේල් එක ලොග් කරලා මේල් එක චෙක් කරන්න පුළුවන් වෙන්නේ. Rarely does an email go astray. කියන්නේ කලාතුරකින් 100ට 0 point ගානකින් වගේ තමයි email එකක් වෙන කෙනෙක්ගේ අතට යන්න පුළුවන් වෙන්නේ. ඒ අරනම email කියන දේ more safety and privacy method එකක්. ඒක අපිට හරියම reliable විදියට use කරන්න පුළුවන්. And also මෙතන මම example එකක් කියලා දෙනවා. Fax machines can be out of order or out of paper and this prevents an important messages from being delivered in timely manner. fax machine එකකදී වුණත් හරියට අපිට on time එකේ papers මේව නැති තිබෙන්නේ නැති වුණත් හරි එහෙම මොකක් හරි issue එකක් වුණොත් එහෙම අපිට හරියට ඒක අවශ්‍ය වෙලාවෙදී convey කරගන්න වෙන්නේ නැහැ. Simply because of these reasons, emails have had an explosive growth in the recent past. But it doesn't mean that email hasn't got disadvantages. It has such as virus infection and hacking. ඇත්තටම දැන් වර්තමානයේ වෙන විට ගොඩක් කම්පැනි එකකින් වෙන්නත් පුළුවන් යුනිවර්සිටි එක ඇතුළේ වෙන්නත් පුළුවන් හැම දෙයක්ම කමියුනිකේට් කරන්න ගොඩක් වෙලාවට යාලා යූස් කරන මෙතඩ් එක තමයි ඊමේල් කියන එක. ඊමේල් කියන එක දැනට ග්ලෝබල් වර්ල්ඩ් එක ඇතුළේ ගොඩාක් ෆේමස් ඉන්ටරෙස්ටිං මෙතඩ් එකක් විදිහට තමයි අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වුණාට ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ඊමේල් වල ඩිස්ඇඩ්වාන්ටේජස් කියන දේ ඇත්තෙම නැහැ කියන එක. ඊමේල් වල ඩිස්ඇඩ්වාන්ටේජස් තියෙනවා. නමුත් අනිත් මෙතඩ් එක කම්පෙයාර් කරලා බලද්දී ඊමේල් එකේ ඇඩ්වාන්ටේජස් පැත්ත සාමාන්‍යයෙන් හයි. ඊමේල් එකේ තියෙන පුළුවන් ඩිස්ඇඩ්වාන්ටේජස් තමයි වෛරස් ඉන්ෆෙක්ෂන්ස් වෙන්න පුළුවන්. ඒ වගේම වෙන කෙනෙක් අපේ මේල් එකේ පාස්වර්ඩ්ස් අරගෙන අපේ මේල් එක හැක් කරලා එහෙම මොකක් හරි ඉෂුව එකක් වෙන්න පුළුවන්. ඒ වගේ issues disadvantages අපිට emails use කරද්දී face කරන්න වෙන දේවල්. එතකොට මෙතන තියෙනවා email එකේ structure එකක් මෙතන කියලා තියෙනවා to අපි කාටද යවන්නේ. එතකොට මෙතන තියෙනවා තව options දෙකක් ඔයාලට CC and BCC කියලා. CC කියන්නේ carbon copy කියන එක. හරිද? එතකොට අපි මෙතන carbon copy කියන එකේදී යවන්නේ ඔයා හිතන්න 2 කියලා අපි දාන්නේ අපේ main කෙනා. අපිට හරියටම කාටද මේක යවන්න ඕනේ. එතකොට ප්‍රයිමරිම
receiver තමයි මෙතන to කියලා එන්නේ. අපේ මේක හරියටම කාටද ලැබෙන්න ඕනි කියන කෙනාට තමයි අපි මෙතන to කියලා දාන්නේ. CC option එකේදී අපි carbon copy. ඒ කියන්නේ අපි මේ to කියන කෙනාට යවන එකේ තව copies යවන්න ඕනේ අය ඉන්නවනම් අන්න එයාලව තමයි අපි මෙතන CC එකට add කරන්නේ. It lets you send a copy of an email to one or more recipient in addition to the primary recipient. එතකොට ඔයාලට පුළුවන් primary recipient අමතරව වෙන යවන අයට use කරන්න මේ CC option එක. More than the primary audience. හරිද? එතකොට මේ primary audience එක කියන්නේ මේ 2 දාන අය. කියන්නේ අපිට හරියටම යවන්න ඕන අය. ඒ අරුණම ඊට අමතරව යවන අය තමයි මෙතන CC කියන එකට ඔයාලට add කරන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙතන තියෙනවා තව option එකක් BCC කියලා. BCC means the blind carbon copy. Blind carbon copy කියන එක තමයි BCC කියන්නේ. When you use the BCC, each recipient can see that they received the email. But they can't see who else got it. දැන් CC එකේදී අපිට දැන් CC වෙලා නම් දැන් මේ CEO කියන කෙනාට CEOට මේල් එක යනවා. හරි දැන් සමන්ටයි නිමාලිටයි යවන්න ඕනේ ප්‍රයිමරි මේල් එක. එයා CC කරලා තිනවා CEOටයි ඩිරෙක්ටර්යි කියන දෙන්නට. එතකොට මේ සමන්ටයි නිමාලිටයි යවන මේල් එකේම කාබන් කොපීස් දෙකක් මේ CEOටයි ඩිරෙක්ටර්ටයි යනවා. එතකොට ඒ දෙන්නට ගියාට පස්සේ CEOට දකින්න පුළුවන් මට අමතරව තව ඩිරෙක්ටර්ටත් මේකේ අවලා තියෙන්නේ කියලා. But when you add some recipient in the BCC, ඔයාලා මෙතන BCC එකේදී කාව හරි add කරනවා නම් ඒ BCC එන කෙනාට දකින්න බෑ, බලන්න බෑ. එයාට ඇරුණම තව කාටද මේකේ අවලා තියෙන්නේ කියන එක. හරිද? එතකොට BCCට පේන්නේ නැහැ තමන් ඇරුණම තව කවුද මේ මේල් එක ඇවිල්ලා තියෙන ලිස්ට් එක කියන එක. එතකොට this helps maintain the privacy and prevents a long list of email addresses from cluttering everyone emails. හරිද? එතකොට එක එක්කෙනා හැමෝගෙම inbox වල අර emails ගොඩාක් එනවනේ මෙහෙම fill වෙලා හිතන්න ඔයාලා මෙතන 500 mails add කරා කියලා. එතකොට මේ 500ම මෙයාට පෙන්වන්නේ නැහැ. ඒක help වෙනවා. ඒ කියන්නේ දැන් තව අනිත් අයගේ email address hide වෙලා තියෙනවා ඒ වගේ. එතකොට CC add කරාට පස්සේ ඒ කෙනාට දකින්න පුළුවන් තමන් ඇරුණ මාතාව මෙයාලටත් ඇවිල්ලා තියෙනවනේ කියලා. එතකොට එයාට මෙයාලගේ email address ටිකත් පෙන්නනවා. එයාට මොකක් හරි ඉස්සරහට ඕන කමක් තිබ්බොත් ඇති වුණත් එයාලට පුළුවන් මේ email address හරහා ඒ අනිත් අයවත් contact කරගන්න. නමුත් BCC එකේදී ඒක hide වෙලා පේන හින්දා BCC එක privacy එක පැත්තෙන් හොඳයි. මොකද BCC එකේදී තමන්ට ඇවිත් තිබ්බට තමන්ට ඒක ආවට තමන් දන්න තව කාටද කී දෙනෙක්ටද කොහොමද මේක ගිහින් තියෙන්නේ කියන එක. ඒතර privacy එක පැත්තෙන් BCC කියන එක CC option එකට වඩා ඉහළින් තියෙනවා. CC means the carbon copy, BCC means the blind carbon copy. හරිද? එතකොට මේ බලන්න ඒ වගේම ඔයාලට මෙතන subject එක add කරන්න පුළුවන්. ඔයාලා මොකද්ද mail එක දාන්න හේතුව කියන එක. ඒ වගේම මෙතනදී තව ඔයාලට details set කරන්න පුළුවන්. ඔයාලගේ මොකද්ද message එක කියන එක. Finally you add thank you. Your name and position, your company name, your university name. As otherwise ඒ විදිහට ඔයාලට මේ විදිහට ඔයාලගේ details add කරගෙන යන්න පුළුවන්. ඒ වගේම මම දැන් මෙතනින් එහාට discuss කරන්නේ things to consider in writing emails. What are the things you have to consider when you write in an email? ඔයාලා email එකක් ලියද්දී ඔයාලා මොනවාද consider කරන්න ඕන factors කියන එක. Email is not just a quick, easy and relatively cheap way to keep in touch with family and friends. It has also become an essential tool in business and an efficient mode of communication in day-to-day life. ඔයාලට මේක family එකේ අයත් එක්ක friends ලත් එක්ක communicate කරන්න නෙවෙයි මේක use කරන්න පුළුවන්. ඔයාලා මේක business එකක් ඇතුළේදී communicate කරන්න ගොඩාක් most helpful and the essential tool. එකක් තමයි මොකද මේක මාර efficient. අනිත් methods එක බලමු හරියම effective and efficient they both have in the email. Therefore, the list lesson will discuss email writing under 3 sections. Email writing කියන එක ගැන sections 3ක් යටතේ මෙතන discuss කරනවා. Email basics, email structure and language use in email. අපි මුලින්ම කතා කරමු email basics. Every time you write something you should have a reader or audience in mind. ඔයාලා හැම වෙලාවෙම මේක ලියද්දි ඔයාලා ලියන්න කලින්ම ඔයාලා ඔළුවට එන්න ඕනේ මම මේක කාටද ලියන්නේ? කවුද මගේ audience එක? කවුද මේ email එක receive වෙන්නේ? කාටද? එතකොට මේ හැම වෙලාවෙම මේල් එකක් ලියන්න පටන් ගන්න කලින් ඔයාගේ ඔළුවට එන්න ඕනේ ඔයා කාවද මේකේ audience එක විදියට ගන්න කියන එක. හරිද? The second point is you must adapt the content, tone and language of your email to the situation and intended audience of your communication. ඔයා හරියට ඔයා ලියන email එකේ ඔයා දැනගන්න ඕනේ
ඔයාගේ audience එකට අනුව ඒ ඊමේල් එකේ content එක ඒ වගේම ඔයාගේ language tone එක ඔයා කොයි විදිහේ language එකක්ද use කරන්නේ ඒ වගේම ඔයා use කරන language එක ඔයාගේ audience එකට prefer වෙන්න ඕනේ unpreferred languages use කරන්න බෑ මොකද ඔයාගේ purpose එක audience එකට message එක දෙන එකනේ. ඒතර audience එකට convenience language එකක් තමයි. කියන්නේ audience එකට පහසු language එකක් තමයි ඔයා use කරන්න ඕනේ. එතකොට මේ දේවල් situation එකත් එක්ක ඒ ඔයාගේ සිටුේෂන් එකත් එක්ක ඔයා දැනගන්න ඕනේ මේ මේල් එකට අනුව මේ දේවල් හසුරවන්න. The third point is when composing your email, do not assume that the receiver will understand your language. You should always focus your writing to as it's your reader. ඔයා දැන් email එක ලියද්දි ඔයා හිතන්න එපා reader මගේ language එක තේරුම් ගන්න ඕනේ එහෙම කියලා. එතකොට ඔයා හැම වෙලේම බලන්න ඕනේ reader ගේ side එකේ. ඔයා බලන්න ඕනේ ඔයා ලියන language එක reader ට තේරුම් ගන්න පුළුවන් වේද කියලා. ඔයා කොයි වෙලේවත් ඉන්න එපා අර reader මේ language එක තේරුම් ගනි, reader මේක translate කරලා බලාගෙන idea එක ගනි. ඒ mind එකේ ඉන්න එපා. එතකොට ඔයා හැම වෙලේම බලන්න ඕනේ reader ගේ view එකෙන්. එතකොට ඔයා බලන්න ඕනේ මේ language එක reader ට තේරුම් ගන්න පුළුවන් language එකක්ද. ඒකයි මම first point එකේදී mention කරේ. ඔයා හැම වෙලාවෙම ඔළුවේ තියාගන්න ඕනේ කාටද ඔයා මේක ලියන්නේ කියන. එතකොට ඔයාට ලියන කෙනා ගැන, ඔයා mail එක දාන කෙනා ගැන ඔයාට හොඳ idea එකක් තියෙනවා. හොඳ opinion එක view එකක් තියෙන්න ඕනේ. Fourth point is make sure you know who your reader is before you start to write. The way you would write to a friend or colleague would be different from the way you would write to a supervisor. ඔය දැනගන්න ඕනේ මම කිව්වේ ඔයාගේ audience එක කවුද මේක receiver කවුද මේක read කරන කෙනා කවුද කියලා. එතකොට දැනගන්න ඕනේ ඒ කෙනාට අනුව ඔයාගේ භාෂාව හසුරවන්න. ඔයාගේ language එක ඒ කෙනාට අනුව හදාගන්න දැනගන්න ඕනේ. එතකොට ඔයාගේ friend කෙනෙක්ට college කෙනෙක්ට ලියන විදිහේ type එකට නෙවෙයි ඔයාගේ supervisor, ඔයාගේ boss, ඔයාගේ head ට ලියන්නේ. එතකොට ඒක writing ඔයා එතනදී use කරන්න ඕනේ method එක හැම පිටින්ම වෙනස්. අන්න ඒ idea එක ඔයාට තියෙන්න ඕනේ. The fifth point is even though email is quick and easy to use, sometimes another form of communication might be more suitable. Think about your message and the purpose it is meant to achieve. If a phone call will be better, don't use email. ඔයා දැන් බලන්න ඕනේ ඔයා මේ email ඇයි ඔයා mail කියන එකම මෙතනට පාවිච්චි කරන්න හිතුවේ. ඇයි ඔයා මේ කෙනාට call එකක් දෙන්න නැතුව mail එකක් දාන්න හිතුවේ. ඇයි ඔයා මෙයාට fax එකක් යවන්න නැතුව mail එකක් use කරන්න හිතුවේ. ඒ වගේ ඔයාට මෙතනදී හරි purpose එකක් තියෙනවා. හරි සාධාරණ හේතුවක් තියෙනවා. කොයි වෙලේවත් phone call එකක් දීලා කියන්න ඕනේ message එක mail එකක් දාලා කියන්න try කරන්න එපා. හරිද? මොකද phone call එකකින් ඔයාලට හිතෙනවා නම් එතකොට එයාට ඒ idea එක හරියටම ඔලුවට එයි කියලා. ඒ වගේ situation එකකදී ඔයාලා කිසිම වෙලාවක mail method එක use කරන්න එපා. මොකද call එකකින් කියන්න ඕන දේ mail එකකින් කියලා වැඩක් වෙන්නේ නැහැ. එතකොට ඔයා තේරුම් ගන්න ඕනේ ඔයාගේ audience එකට ඔයාට මේක quick easy method එකක් තමයි. ඒ වුණාට මොකද්ද එයාට suitable method එක. අපි ඒ audience එක විදිහට අපි හඳුනගන්න readerට suitable method එකක් මේකද. මේක නැත්තම් අපිට quick easy අනේ ටක් ගාලා කරලා දාන්න පුළුවන් නේ. ඒ හින්දා මම mail එකක් දානවා. එහෙම හිතන්න බෑ. එතකොට ඔයාලා තේරුම් ගන්න ඕනේ මේක ඔයාගේ audience එකට ඔයාගේ readerටත් ගැලපෙනවද කියන දේ. හරිද? ඒ idea එකත් ඔයාලා ගොල්ලෝ තියෙන්න ඕනේ. The last point is it would be better to think of an alternative to email when your message is personal or confidential and the news you have is bad. එතකොට ඔයා මෙතනදී මුලින්ම හිතන්න ඕනේ ඔයා දෙන්න යන message එක කියන්න යන news එක good news එකක්ද bad news එකක්ද? ඒක personal information එකක්ද confidential දෙයක්ද privacy එකට කොයි විදිහටද බලපාන්නේ? ඒ හැම දෙයක්ම ඔයා mail එක දාන්න කලින් හිතලා බලන්න ඕනේ. එතකොට මේ හැම දෙයක්ම දැනම හිතලා බලලා තමයි ඔය මේල් එක යූස් කරනවද නැද්ද කියන ෆයිනල් ඩිසිෂන් එකට එන්න ඕනේ. එතකොට ඔයාට හිතිච්ච ගමන් මේල් එකක් දානවා කියලා මම යන මේල් එකක් දාලා කියනවා කියලා ඔයාලට මේල් එක යූස් කරන්න බෑ. මේල් එක යූස් කරන්න කලින් ඔයා මේ හැම දේ ගැනම දැනගෙන ඉන්න ඕනේ. අපි දැන් යන් next slide එකට. මේකෙදි කතා කරන structure of emails. email එක තියෙනෝනේ structure එක. කොයි විදිහේ structure එකක්ද ඔයාලා email එක ඇතුළතදී යූස් කරන්න ඕනේ කියන එක. A successful email has a good beginning. සාර්ථක email එකක හැම වෙලේම හොඳ ආරම්භයක් තියෙන්න ඕනේ. මොකද බලන කෙනාට බලද්දිම බලපු ගමන් මේක එපා වුණොත් අයියෝ මේක ලොකු ගොඩාක් තියෙනවා වගේනේ. කිසිම
පැහැදිලි බවක් ඒ කියන්නේ පටන් ගන්නකොටම කිසිම පිළිවෙලක් නැහැ ඔය කියලා. අර එහෙම තියෙන්න හොඳ නැහැ මේල් එක. ඒතකොට අනිවාර්යයෙන්ම beginning එක අනිවාර්යයෙන්ම හොඳ වෙන්න ඕනේ. ඒ වගේම ඒක successful වෙන්න ඕනේ. හරිද? And also it tells the readers why you have written the email so they are persuaded to keep reading. ඔයාලට පළවෙනි එකේදී කියන්නේ ස්ට්‍රක්චර් එකේ beginning එකේදීම ඔයාට රීඩට ඒත්තු ගන්නවන්න පුළුවන්. රීඩට අයිඩියා එකක් දෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඇයි ඔයා මේ මේල් එක ලියන්නේ? Why you have written the email? ඇයි ඔයා මේල් එක දැම්මේ? කියන දේ එයා ඔළුවට ෆස්ට් එකේදී කියන්නේ beginning එකේදීම අයිඩියා එක යන්න ඕනේ. And also it is concise and to the point. ඒක සංක්ෂිප්ත වෙන්න ඕනේ. ඊමේල් එකක් ලියනවා කියලා යාළුවට ලෙටර් එකක් ලියනවා වගේ 200 words 500 words විතර දිග පේපර් ආටිකල් එකක් වගේ දෙයක් ලියන්නේ නැහැ. පුළුවන් තරම් හැම වෙලාවෙම ඊමේල් කියන දේ කන්සිස් වෙන්න ඕනේ. කියන්නේ සංක්ෂිප්ත වෙන්න ඕනේ. ඒ වගේම and to the point. හරියට point එකට on point එකට තමයි ඔයා මේල් එක ලියන්න ඕනේ. ඔයාට කියන්න ඕන දේ කිව්වා ඒක එතනින් ඉවරයි. ඊට පස්සේ personal details ඔයාගේ vacation එක කොහොමද? ඔයා මොකද කරේ? මම මේව කරේ. අපේ ගෙදර wedding එකක් තිබ්බා. wedding එකට මෙයා ආවා, එයා ආවා. දැන් ඔයා හිතන්න business mail එකකට ඔහොම එක එක ලොකු දේවල් කියන්න ගියොත් එහෙම ඒක මේල් එකේ ස්ට්‍රක්චර් එක නෙවෙයි. මේල් එකේදී පුළුවන් තරම් short and sweet on point ඔයාගේ message එක reader දෙන්න ඕනේ. Next point is it gives the most important information first. email එකක වඩාත් වැදගත්ම තොරතුරු තමයි මුලින්ම කියන්න ඕනේ. මොකද්ද වැදගත් හේතුව? මොකද්ද වැදගත්ම දේ most information එක first මුලින්ම beginning එකේදී කියලා තියෙන්න ඕනේ. If it is long email, the subject line or the first paragraph should give an overview of the entire message so it holds the reader's attention. හරිද? දැන් හිතන්න ඔයාලා දිග මේල් එකක් මොකක් හරි විස්තර කර දිග මේල් එකක් තියෙනවා. එතන මං කිව්වා මේල් එක subject line එකක් තියෙනවා. දැන් අපි අර කලින් දැක්කා නේද මේකේ subject එක දාලා තියෙන annual general meeting. එතකොට මේ මේල් එක දැක්ක ගමන් reader දැනගන්නවා මේ general meeting එකේ මේල් එක තමයි ඇවිත් තියෙන්නේ කියලා. ඒ වගේ ඔයාලට පුළුවන් ඔයාලගේ මේල් එක ගැන ඇයි මේල් එක මොකද්ද කියන එක subject line එකේ add කරන්න. එහෙම නැත්නම් පළවෙනි paragraph එකේදී first paragraph එකේදී ඔයාලගේ මේල් එක ගැන overview එකක් දෙන්න කියවන කෙනාට. එතකොට කියවන කෙනා මිස් නොකර ඒක එයාට වැදගත් දෙයක් නම් එයා ඒතකොට ඉතුරු ටිකක් කියවන්න පෙළඹෙනවා. නැත්නම් ඔයාලා මුලදීම වෙන වෙන දේවල් නම් කතා කරලා තියෙනවා මේල් එක හරියට කියවන්නේ නැහැ. අයියෝ වැඩක් නැහැ. මොකද ඔෆිස් එකක් ඇතුලේ මේල් කියන දේ යූස් කරද්දී දැන් හිතන්න බ්‍රාන්ච් මැනේජර් කියලා බ්‍රාන්ච් මැනේජර් දවසට එම්ප්ලොයිස්ලා ගොඩක් ඉන්නවා. ඒ හැමෝගෙම මේල් එක ගන්න ආවා කියලා හිතමු. එතකොට එයාට තව වැඩ තියෙනවනේ. එතකොට එයා මේල් වලට ප්‍රියොරිටයිස් දෙන එක එයා බලනවා මොකද්ද මම කියලා තියෙනවා. අයියෝ මේක මට වැඩක් නැහැ කියලා සමහරවිට එයා ඔයාලා මේල් එක චෙක් කරන්නවත් නැති වෙන්න පුළුවන්. මුලදී ඇයි දැක්ක ගමන්ම වෙන වෙන දේවල් නේ තියෙන්නේ. ඔයාලට ඒ හින්දා පුළුවන් වෙනනේ පළවෙනි පැරග්‍රාෆ් එකෙන් මොකද්ද මේල් එකේ තියෙන ඩීටේල් එක කියන එක ගැන ඕවර්විව් එකක් දෙන්න. දැන් බලන්න මෙතන මේල් එකක් තියෙනවා. මේ මේල් එකේ එයා කියලා තියෙනවා email viruses කියලා ABC is a large university. All staff and students are on the email system. There have been occasions when an email viruses has been sent out to the students and employees. Many were not sure how to respond to this problem. Some employees forwarded these emails to others and virus spread. The university now has a policy in place to prevent the spread of such viruses in the future. All staff and students should notify technical services office immediately if they suspect they have received viruses. මේ බලන්න මෙතන එක මේල් එකක් තියෙනවා. හරිද? එතකොට බලන්න මේකේ මොනවාද තියෙන problems. Too much unnecessary information. අදාළ වෙන්නේ නැති විස්තර ගොඩාක් තියෙනවලු. The important information comes at the end. අවශ්‍යම තොරතුරු යාළුවෝ කොහෙද කියලා දෙන්නේ? අන්තිමටම. මේ තියෙන්නේ all staff and students should notify a technical services office immediately if they suspect they have received the viruses. ඉතින් දැන් මේක තමයි හරිනම් එයාලට කියන්න ඕන දේ. එයාලට කියන්න ඕනේ එහෙම මොකක් හරි වෛරස් ඉෂුව එකක් මෙහෙම ඇවිත් තියෙනවා නම් එයාලට සර්විසස් ඔෆිසර් ඉක්මනට ටෙක්නිකල් සර්විසස් ඔෆිසර් ඉක්මනටම ගිහින් මීට් වෙන්න. එයාට කියන්න කියන එක. හරිද? ඒ වුණාට එයාලා බලන්න මේ ඔක්කොම කතාවම කියලා අන්තිමට තමයි එයාලගේ මැසේජ් එක දීලා තියෙන්නේ. ඉතින් එතකොට මේක සක්සස් ඊමේල් එකක් නෙවෙයි. ෆේලියර් ඊමේල් එකක්. දැන් බලන්න මේක May all staff and advised to contact the technical service office immediately on suspicion of an email viruses. Early awareness and detection should prevent future problems. Technical service unit. දැක්කද? අරකේ මේ කියලා තියෙන ලොකුම කතාව, දිග කතාව මෙතනදී ටක් ගාලා කියලා
ඉවර කරලා තියෙනවා. එතකොට මේක කියවනවට වඩා දැක්ක ගමන් මේ 2 lines වලට බලන්න. මෙතන 1 2 3 4 5 6 6 lines වල තියෙන දේ මෙතන 2 lines වලට දාලා තියෙනවා. එතකොට ඔයාලා දැනගන්න ඕන ඔයාලත් mail එකක් දානකොට හරියට on point කියන්න ඕනි දේ විතරක් හරියට effectively කියන්න. The second email is better because it tells the reader the purpose of the email in the first sentence. There is no unnecessary information. It is short, concise, brief, and to the point. හරිද? එතකොට ඔයාලට පේනවා second email එකේදී යාලා හරියටම unnecessary informations මුකුත් නැතුව එයාලගේ email එක දාපු purpose එකම first sentence එකේ කියලා තියෙනවා and also it is short, concise. ඒක හරියම සරලව සංක්ෂිප්තව කියලා තියෙනවා. එතකොට මෙතන කියලා දෙනවා පුතා thus the essential email writing tips are use short and simple sentences, use clear language, avoid unnecessary repetitions, use strong verbs, give permission to permitted, reach an agreement agreed, take into consideration consider, use bullet points. හරිද? එතකොට මේ දේවල් තමයි අපි email එකක් ලියනකොට use කරන්න ඕන tips. Short and simple sentences. You have to use short and simple sentences. Don't use long sentences and most complicated sentences. කියන්නේ අර සමහර sentences වල commas තදා join කර කර ලියලා අන්තිමේ sentence එකේ end එකට when you come to the end of sentences you have to forget. ඔයාලට අමතක වෙලා තියෙනවා sentence එකේ begin එකේ මොකක්ද ඇත්තටම තිබ්බේ කියන එක. ඒ හින්දා don't use too much long sentences. Okay? And you have to use clear language. Language එක හැම වෙලේම use කරද්දි clear language එකක් use කරන්න ඒක කියවන කෙනාට reader ට convenience වෙන විදිහට. Avoid unnecessary repetitions. අනවශ්‍ය දේවල් අනවශ්‍ය හේතු කාරණා reasons why what happened ඒ විදිහට long detail එකක් දෙන්න එපා. පුළුවන් තරම් on point consist detail එකක් දෙන්න. Use strong verbs. ශක්තිමත් වචන. Strong verbs හැම වෙලේම use කරන්න permitted, agreed, considers like this. And use bullet points. පුළුවන් තරම් bullet points දාන්න. You can see this slide. Okay. මේ බලන්න මේකේ නේ bullet points දාලා date, time, venue. මේක sentence විදියට ලියලා තිබ්බනම් ලොකුවට එනවනේ. බලන්න යාලා bullet points use කරලා date, time, venue on clear. දැක්ක ගමන් අපි දන්නවා දවස මෙදා එහෙනම් මෙදාට අපි date එක book කරලා තියා ගන්න. Do not make any other appointments. වෙන appointments දාගන්න හොඳ නැහැ. එපා. ඒ හින්දා time එක location එක දැක්ක ගමන් පේනවා venue boardroom. නැත්නම් මෙතන paragraph එකක් විදියට තිබ්බනම් venue boardroom කියලා ඉවර වෙලා මෙතන මෙහෙම කියලා එතකොට මේක details වැඩි. එතකොට මේ දේවල් තමයි ඔයාලා හරියටම consider කරන්න ඕන දේවල් mail එකකදී. What email should not have? email එක තියෙන්න හොඳ නැති දේවල්. Wrong time and date. You must consider about date and time. It can be very confusing. ඒක හරිම confusing if your computer doesn't have the correct time and the date set. Help to keep track of your messages and help everyone else too by setting the time and date correctly. ඔයාලගේ lap එකේ එහෙම නැත්නම් යාලා use කරන PC එකේ mobile එකේ හරියට date and time set වෙලා නැත්නම් ඔයාලා හරියට ඒ දේ අදම correct කරගන්න. මොකද ඔයාලගේ එතන හරියට message එක නැත්නම් ඔයාලා කොයිම වෙලාවකවත් ඔයාලගේ send කරාට පස්සේ message එක හරියට track කරගන්න වෙන්නේ නැහැ. අනික ඒක හැම කෙනෙක්ටම helpful. Unclear subject line. ඔයාලා subject line එකේ topic එක දාද්දී අනිවාර්යයෙන්ම topic should be smart topic. Smart subject. Specific, meaningful, appropriate, relevant and thoughtful. ඔයාලා හැම වෙලේම මේ කරුණු ටික ගැන හිතලා subject එක දාන්න. මොකද ගොඩ දෙනෙක් mail එක ආවට පස්සේ දවසක එයාලට හිතන්න දැන් මාසෙකට විතර පස්සේ ආයෙ mail එක check කරන්න ඕන වුණොත් එහේ එයාලට පුළුවන් subject එක මේ වගේ එකක් නේ තිබ්බේ කියලා check කරලා බලන්න. ඉතින් ඒ වගේ විදිහට බැලුවොත් එහෙම ඔයාලට පුළුවන් මේක හරියටම use කරන්න. ඒ හින්දා හරියට පැහැදිලි subject line එකක් use කරන්න. The third point is greeting. එතකොට greeting කියන එකේදී ඔයාලා consider කරන්න ඕනේ ඔයාලා හරියටම ඒ කෙනාට ආචාරශීලීවද mail එක පටන් ගත්තේ කියන එක. It is courteous. ඔයාලා බලන්න ඕනේ ඒ කෙනාට ඔයාලා හරියට ආචාර කරලාද. It confirms to the reader that the message is for them and not for someone else. එතකොට එයාලා දන්නවනම් අපි ඒ කෙනාගේ හිතන්න නමින්ම අපි
මේව කරලා තිබ්බොත් දැන් අර ගොඩක් දෙනෙක්ට යමන එකක නම් CC BCC දාලා අපිට dear sir madam කියන එක එහෙම use කරන්න පුළුවන්. එතකොට ඔයාලා මෙතනදී in one person per person එක්කෙනෙක්ට යවන mail එකක් නම් එතකොට අපිට පුළුවන් එකනාගේ නම use කරලා ඉවර වෙලා හරියට respectfully එයාට greet කරන්න. එතකොට එයා confirm කරගන්නවා මේක මට ආපු mail එකක් තමයි කියන එක. ඒ වගේම poor formatting කියන දේ කරන්න එපා. හැම වෙලේම format එක දිහා හොඳට මේව කරන්න the message becomes so confused when it's very long. අර කලින් කියපු දෙයම තමයි කියන්න තියෙන්නේ. Long sentences, long messages, long paragraphs use කරන්න එපා. Messages can be misleading if you do not have separate paragraph. Format your message attractively and put a blank space between paragraphs and it will help you and your read. ඔයා message එක ලොකු paragraphs තියෙන message එකක් වෙන්න පුළුවන් it can be. එතකොට ඔයාලා paragraphs අතර අනිවාර්යයෙන්ම spaces තියන්න. අර නිකන් ඔක්කොම එකට line spaces නැතුව එහෙම තිබ්බම බලන කෙනාට බලන්න හිතෙන්නේ නැහැ. අයියෝ බෑ කියලා mind එකක් නෙන්නේ. ඒ හින්දා you should consider about the format of your mail message. Wagyu messages හැම වෙලේම ඔයාලා message එක දැම්මට පස්සේ මෙතන wagyu කියන එකේ කියන්නේ ඔයාලා අපහැදිලි messages. අපහැදිලි messages දාන්න එපා. මොකද සමහරලාට mail එක ආවට පස්සේ mail එක ආපු කෙනාට හිතා ගන්න බෑ. දැන් මම මොකද්ද කරන්න ඕනේ? දැන් මම යාට මොකද්ද කියන්න ඕනේ කියන එක යාටත් confuse වෙනවා. ඒ හින්දා I readerව confuse කරන්න එපා. Sometimes the messages people receive are vague and they don't know the purpose of the message and what they are required to do. එයාලා දන්නේ මම ඇත්තට මොකක්ද දැන් මෙතනට කරන්න ඕනේ කියලා. Therefore take your time and write your message carefully so the reader understand the reason for the message. Check your email to make sure it is reader friendly. Write your message according to the 3 R's. ඔයාලා හැම වෙලේම reader friendly විදියට message එක යවන්න. මොකද සමහර වෙලාවට message එක ආවට පස්සේ එයාට තේරුම් ගන්නත් බෑ මම දැන් මොකද්ද කරන්නේ? ඇයි මට මේ mail එකක් ආවේ? මට මොකද්ද මෙයාලට කරන්න තියෙන response එක? එහෙන් දන්නේ නැහැ. හැම වෙලේම මේ 3R ගැන consider කරන්න reader, response and result. reader ගැන consider කරන්න. එයාගෙන් අපි බලාපොරොත්තු වෙන response එක මොකද්ද කියන එක එයාට අපි පැහැදිලිව කියන්න. ඒ වගේම final result එක ගැන consider කරන්න. The sixth point is unfriendly tone. හැම වෙලේම friendly tone එකකින් reader කතා කරන්න පුරුදු වෙන. Tone is very important. Emotions are very difficult to convey in written messages. In emails, we have to convey our emotions, thought, words to words. If you are not careful with the tone, your reader will misunderstand and get offended. හැම වෙලේම ඔයාලගේ message එකේ words ගැන consider කරන්න. මොකද අපිට written messages වලදී අපිට අපේ emotions පෙන්වන්න බෑ ඇත්තටම. ඔයාලට emotions පෙන්වන්න වෙනවා. ඔයාලගේ emotions you can express your emotions through words. ඔයාලට words වලින් තමයි reader ට මාගේ emotion එක කොයි විදිහද කියන එක පෙන්වන්න වෙන්නේ. ඒ හින්දා if you are not careful with the tone, your reader will misunderstand and get offended. සමහරවිට ඔයාලගේ message එක හරියම sad message එකක්. ඒ වුණාට ඔයාලා use කරලා තියෙන language එක tone එකත් එක්ක එයාට හිතෙනවා මෙයා මේ දුක් වෙලා කියන්න ඕන දේ ඇයි සතුටින් කියලා තියෙන්නේ. අර ඒ වගේ එකක් කියනවා. ඒකට යාළුවෝ misunderstanding එකක් තමයි එන්නේ. එහෙනම් හැම වෙලේම tone එක ගැන අනිවාර්යයෙන්ම consider කරන්න. And also you have to consider about the grammar, spelling and punctuations. ඔයාලට මේ දේවල් check කරගන්න පුළුවන්. දැන් ලේසියෙම Google එකේ grammar checker කියලා තියෙන spelling checkers තියෙනවා. Punctuations හැමතැනටම use කරන්න එපා. මෙතෙන්ටත් කමා එකක් දාමු මෙතෙන්ටත් දාමු කියලා don't use like this. ඒ විදිහට use කරන්න එපා. Messages with poor grammar, spelling and punctuations will result in giving a bad image of you to your audience. ඔයා ගැන වැරදි නරක අදහසක් අයියෝ මෙයාට ඉක්වත් කරගන්න බෑයිද කියන මේකක් තමයි බලන කෙනාට එන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒ දේවල් ගැන consider කරන්න. If you write your message all in capital letters, it will give the reader the idea that you are shouting at them. අන්න consider it, okay? ඔයා හැම වෙලේම ඔයාගේ message එකේ ඔක්කොම capital letters වලින් තියෙන්නේ. එතකොට එයා හිතන්නේ that you are shouting at them කියන එක. And when you are writing all in simple letters, it will tell your reader that you are a lazy person who doesn't bother about your message. ඔයා හැම අකුරක්ම simple letter වලින් නම් ඒ කියන්නේ අඩුම තරමේ sentence එකේ begin word එකවත් capital letters use කරන්නේ නැතුව හැම simple use කරලා තියෙනවා නම් ඒක දකින්න කෙනාට හිතෙන්නේ අපෝ ඔයා හරියම lazy person කෙනෙක් කියලා. ඔයා ඔයාගේ message එක ගැනවත් bother වෙලා නැහැ කියන එක. And finally, you have to consider if you cannot reply immediately, then
send a quick note informing that you will send a reply soon. ඔයාලට සමහරවල් reply mail එකක් එන්න පුළුවන්. එතකොට ඔයා mail එක ආවට පස්සේ ඔයා mail එකට හරියට ඒ වෙලාවේ reply කරේ නැහැ. ඔයාට ඒ වෙලාවේ reply එක දාන්න විදිහක් නැහැ. ඔයාට මොකද mail එක කියවන්න time එකක් නැහැ. එතකොට ඔයාලට ටක් ගාලා නිකන් mail එකක් දාන්න පුළුවන්. මම ඔයාට පස්සේ reply කරන්නම් කියන එක එතකොට ඔයාලට දාන්න පුළුවන්. එහෙම දැම්මට පස්සේ යාට තේරෙනවා එහෙනම් ඔයා මේක ගැන carefully consider කරලා response කරයි කියන එක. හරිද? එතකොට මේ දේවල් තමයි ඔයාලා mail එකක් ලියද්දි mail එකක් හදද්දි කරන්න ඕනේ නැති දේවල්. Immediate reply කියද්දි if you cannot reply immediately then send a quick note informing that you will send a reply soon with a carefully considered response. හරිද? ඒකට මම කියන්න ඕනේ මම මේ carefully බලලා කියන්නම් කියන එක. හොඳේ නැත්තම් ඒක දැක ගමන් මං එන්නම්. එහෙම එකක් දාන්න එපා. ඒකට එහෙම දැම්මට පස්සේ ඒ කෙනා හිතනවා මෙයා බැලුවෙත් නැන්නේ. මෙච්චර ඉක්මනට මෙයා මේ කියෙව්වද? අර එහෙම හිතනවනේ අපිට. ඒ හින්දා. එතකොට ඔයා මෙතනදී language එක ගැන ඒ වගේම focus කරන්න ඕනේ. In business communication there are three things that create the first impression of you in your customer's mind: body language, words, tone. එතකොට ඔයාලා දන්නවා business communication වලදී මේ දේවල් තුන තමයි ඔයාලගේ customer ගේ client ගේ හිතේ ඔයා ගැන first impression එක හැදෙන්නේ ඔයාගේ body language එක, word එක, tone එකකින්ද. අපිට email එකකින් අපේ body language එක express කරන්න බෑ ඇත්තටම. ඒ හින්දා අපිට mail එකක් කරා අපේ communication එක use කරන්න පුළුවන් word එකයි tone එකයි විතරයි. ඒ හින්දා but when it comes to the mail you know that you don't have the benefit of body language. All you have are words and tone. Word to tone විතරයි. You have to learn how to use these two to create your email body language. එතකොට මේ දෙක use කරලා ඔයාලගේ email එකේ body language එක හරියට හදාගන්න දැනගන්න ඕනේ. ඉතින් මේ දේවල් තමයි ඔයාලා ඊමේල් එකක් ලියනකොට ඔයාලා ඊමේල් එකක් හදද්දි වැඩිපුරම සලකලා බලන්න ඕන දේවල්. මොකද business communication කියන එක අපිට මේ යුනිවර්සිටි එකේ subject එකක් විදිහට නෙවෙයි ඇත්තටම ඔයාලගේ life එකටත් ගොඩාක් වැදගත් වෙනවා. ඒ හින්දා හැම වෙලේම ඔයාලා ඊමේල් එකක් ලියද්දි ඔයාලා මේ දේවල් consider කරන්න දැනගන්න. මොකද communicate කරන විදිය අනුව ඒ කෙනාගේ හිතේ අපි ගැන කොයි විදිහේ image එකක් දෙන්නේ, ඔයාලට කොයි විදිහේ expression එකක්ද අපි ගැන එන්නේ කියන එක depend වෙනවා අපේ communication method එකත් අනුව. සමහරලාට අපේ company එකට එන්න තියෙන business එකක් අපිට නැති වෙලා අපේ company එකට එන්න ඉන්න client කෙනෙක් අපේ miss වෙන්න පුළුවන්. අපි හරි communication method එකක් ඒ කෙනත් එක්ක use කරේ නැත්නම්. එහෙම වුණාම අපිට එන්න ඉන්න client අපේ company එකෙන් miss වෙලා වෙන company එකකට යන්න පුළුවන්. ඒ හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම මේ email writing කියන එක ගැන හොඳට focus කරන්න. ඔයාලා කොයි විදිහටද email එකක් හරියටම හදන්න ඕනේ, යවන්න ඕනේ, මොනවාද සලකලා බලන්න ඕනේ දේවල් කියන එක. එහෙනම් email writing session එක අදට මෙතනින් ඉවරයි. අපි තවත් business communication session එකකින් ඉස්සරහට හමු වෙමු. Thank you.